මම ප්‍රථම ප්‍රේමයක් කිව්වට ඒක නිකන් වන් සයිඩ් ලව් එකක් වගේ. මගේ නෙමෙයි එයාගේ. එයා දන්නා මට ඉඳලා තියෙන ගර්ල්ෆ්‍රෙන්ඩ්ස් ලා කවුද කියලා. ෆිල්ම් එකෙන් බලද්දි මේක දැනලා තියෙනවා හරි දුකයි. කරන්න වුණොත් එහෙම අපි නළුවෙක් හැටියට බෑ කියන්න බෑ. 15ක 16ක හිටපු ආටිස්ට්ලට වඩා ඇත්තටම මම අවුරුදු දෙක ඇතුළත එයාලට වඩා මම අය කරනවා. උන් දෙන්නෙක්ව දාලා අස්සම් කරව ගන්න. ඇත්තට මම මැරි කරා. අර මේ බඳිනේ උන් දෙන්නගේ එක එක්කරි පැනලයයි කියලා. සැකේටනි. එහෙන් බලපුවාම ප්‍රතිශතයක් විදියට ගත්තාම දෙන්නටම එක විදියට ආද. Hi. ඔගොල්ලෝ අදත් මේ එකතු වෙලා ඉන්නේ Hot Lines with Ishi program එකත් එක්ක. අද මගේ guest artist ගැන කියනවා නම් එයා ගොඩක් ලස්සනයි, ගොඩක් handsome. එයාට girls ලා ගොඩක් crush එකේ ඉන්නවා මෙයා වගේ කෙනෙක් ලබා ගන්න. ඉතින් මුලින්ම field එකට එන්නේ singer කෙනෙක් විදිහට. එයාට දැන් මන් දන්නේ එයා එක අතෑරලාද කියලා. දැන් නම් ඉතින් actor කෙනෙක් විදිහට ඔයගලන්ට මෙයාව පුංචි තිරේ දැක ගන්න පුළුවන්. මේ one and only Dinusha Disanayake. ආයිබෝන්. මේ මං ගැන දීපු වර්ණනාවට ස්තුතියි. ගොඩ කාලෙකින් මේ වගේ කැවි. ඉතින් මේ මගේ guest artist කිව්වට මේ guest artist වඩා මගේ හොඳම යාළුවෙක් ළඟම යාළුවෙක්. ඉතින් මං ගොඩක් සතුටු වෙනවා අද ප්‍රෝග්‍රෑම් එකට ඔයාව මට සම්බන්ධ කරගන්න ලැබීම ගැන. ලොකු කට්ටක් කාලා මෙයාව අද මෙතනින් ගෙනල්ලා හින්දව ගත්තේ. ඉතින් ඔන්න ඔයගොල්ලෝ හංගා. ඉතින් මේ මොකද වෙන්නේ මේ දවස්වල? මේ දවස්වල නම් ඇත්තටම නිදාගන්න පැය 3-4ක් වගේ තියෙනවා. එච්චර තමයි. මොනවද මේ දවස්වල ඔයාගේ යන වැඩ මොනවද ඉස්සරහට එන්න තියෙන වැඩ මොනවද වැඩ කියන්නේ ගොඩම මේ දවස්වල නම් බිස්නස් වැඩත් එක්ක සහ අපේ ඩ්‍රාමාස් වල වැඩ එන්න තියෙනවා තව වැඩ ගොඩක් තියෙනවා ඇමරිකන් ෆිල්ම් අවෝඩ්ස් වල ෆිල්ම් එකක් කරනවා ලංකාවේ මං හිතන්නේ විදිහට ලංකාවේ නළුව දෙන්නයි රඟපාලා තියෙන ඇමරිකන් ෆිල්ම් අවෝඩ්ස් වලට එක්කෙනෙක් මම විදිහට දැන් කරගෙන යනවා වැඩේ ඒක ඊළඟ අවුරුද්දේ වගේ එයි සහ මගේ දෙරණේ ඩ්‍රාමා එකක් යනවා එකක් ඉවරුණා. ඔය වගේ වැඩ තමයි. ඔව් ඔන්න මේ අපිට අලුත් ආරංචි ගොඩක් අහන්න ලැබුණා. ඇමරිකන් ෆිල්ම් අවෝඩ්ස් වලට රඟපාන්න හම්බෙලා තියෙනවා. ගොඩක් ආඩම්බරයි අපිට ඒ ගැන. ඒ වගේම ඔන්න දන්නේ නැති අය දැනගන්න මේ දිනුෂ දිසානායක කියලා කියන්නේ සිංගර් කෙනෙක් ඇක්ටර් කෙනෙක් විතරක් නෙමෙයි. ඔන්න බිස්නස්මන් කෙනෙක් කියලා තව ඔයගොල්ලෝ දැනගන්න. හරි. ඉතින් මේ මගේ ප්‍රෝග්‍රෑම් එකේ පොඩි රූල්ස් ටිකක් තියෙනවා. මගේ ප්‍රෝග්‍රෑම් එකේ රූල්ස් ටිකක්. රූල්ස් රූල්ස්. ආ ඔව්. හරි. බොරු කියන්න බෑ. මම කියන්නේ නැහැ සාමාන්‍ය. ඒ කියන්නේ මම හොඳටම දන්නවා. බොරු කියන්නේ නැහැ කියලා. ඊට පස්සේ මේ මං අහන ප්‍රශ්න වලට අවංක උත්තර දෙන්න ඕනේ. හරි. මේ බලන් ඉන්න කට්ටිය හිතනවා අවංක උත්තර දෙයි කියලා. පළවෙනි ප්‍රශ්නේ මේ ප්‍රශ්නේ ඔය පුටු ඉඳ ගන්න හැම කෙනාටම පොදු ප්‍රශ්නයක්. මම මුලින්ම අහන්නේ ආදරය ගැන දිනුෂ දිසානායකගේ නිර්වචනය මොකක්ද? දිනුෂ දිසානායක ආදරය දකින්නේ කොහොමද? ආදරය දකින්නේ මේවයි ඉතින් ඉස්සල්ලා මුලින්ම තමුන්ට ආදරය කරන්න ඕනේ එහෙම නැතුව අර පණ දෙන්න කියනවා කියන එක දැන් ඔය ආදරය කිව්වම ගොඩක් කට්ටිය කතා කරන්නේ කෙල්ල කොල්ලෝ ආදරය ඔය සීන් එකනේ ඔය මම දකින්නේ මුලින්ම තමන්ට ආදරය කරන්න ඕනේ ඊට පස්සේ අම්මා තාත්තට ගෙදර කට්ටියට ඊට පස්සේ තමන්ගේ පෙම්වතිය බිරිඳ සත්තුන්ට එතනින් එහාට යාළුවන්ට හැමෝටම ඒක තමයි ආදරය කියන්නේ ගොඩක් වෙනස් ලොකු නිර්වචනයක් දුන්න ආදරය ගැන ඇත්තටම මම හිතනවා ඒක හොඳ අදහසක් කියලා මොකද හැමෝම ආදරය කිව්වම විශ්වාස කරන්න මේ ගර්ල් ෆ්‍රෙන්ඩ් බෝයි ෆ්‍රෙන්ඩ් අතර තියෙන ආදරේ ඒ වගේ සුළු පරාසයක් නමුත් දිනුෂ අයියා කියනවා වගේ අපි මුලින් තමන්ට ආදරය කරන්න ඕනේ ඊට පස්සේ මේ වටපිටාවේ ඉන්න සත්තුන්ට ආදරය කරන්න ඕනේ මේ ස්වභාව ධර්මයට ආදරය කරන්න ඕනේ මේ හැම දෙයක් එක්කම තමයි අපේ ජීවිතය රැඳිලා තියෙන්නේ එහෙම නේද අනිවාර්යයෙන් අපි කතා කරමු මුලින්ම මතකද ඔයාගේ ප්‍රථම ප්‍රේමය මතකද කොයි කාලේද මං හිතන්නේ මම ප්‍රථම ප්‍රේමයක් කිව්වට ඒක නිකන් වන් සයිඩ් ලව් එකක් වගේ මගේ නෙමෙයි එයාගේ අවුරුදු 4ක් විතර වැඩිම ආයේ ඒ කියන්නේ දැන් වගේම තමයි ඒ කාලෙත් ගර්ල්ස් ලා තමයි මට ක්‍රෂ් දැන් එහෙමද අපි වාහනේදී තේ ගැන කතා කරන්නේ මේ ඇත්තටම මේ මට වැඩි අවුරුදු 4ක් වැඩිම ලක්ක කෙනෙක් අම්මේ වැඩි මල් ඔබේ හිතට මල් පාසලේදී ඔව් එතකොට ඒ කාලේ සින්දු තිබ්බේ නැහැ ඔව් yes thank you so much ඔන්න ඔයාට ඩ්‍රින්ක් එක හම්බෙලා තියෙනවා ඒත් එක්කම අපි මතක් කරන්න ඕනේ අපි ආද ඇවිල්ලා ඉන්නේ Cheers Family Restaurant රාජගිරිය මමයි දිනුෂයි ඇවිල්ලා ඉන්නේ දැන්ට ඔයගලන්ට ඒකත් ආදරෙන් මතක් කරන ගමන් අපි කතාව කියාගෙන යන්න දැන් අවුරුදු 4ක් වැඩිමල් ලක්ක කෙනෙක් තමයි ඔන්න දිනුෂයිට මුලින්ම ආදරය කරලා තියෙන්නේ ඒක ඉතින් ලව් කරන්න ඒ කාලේ තේරෙන්නේ නැහැ දැක්කත් ඇති ඉතින් ඒ වගේ එකක් තමයි ඉතින් ඔය ප්‍රථම ආදරය කියන එක මට තියෙන්නේ එතකොට මේ ඒ ආදරේ එයා ඔයාට ප්‍රකාශ කරාද ඔය එක දවසක් ලියලා දුන්නා මේ ඔටෝස් තියෙන අර ඉස්සර තියෙන්නේ ඒකක ලියලා දුන්නා මේ
api mama ya outen dah usai sitting itu rap pem kerana ini desa balan nangkila pe camera ya ke sindu lagi lalu na ekal heina hit te sindu okali lalu no ini mukade cipta kita mukade doa ke utar ini reply keran terin na ekal ini apa esok ya nama ya sir Ekat hari itu setenda aurudu ekah mara kider ya no. Ecer kali emang kisi mefaya ekah continue kelan ya. Egin deh mata adre ekah na kalingnya wae kian deh. Mandangnya ogolot irne karena dinusha ke adre mona mage dikela. Mata tuh mereka hari itu erongkan deh bae. Itu kalo me dinusha jadi deh kawat hari vira hawa bindala tienno deh. Ne. Ega mona mage dikela dan ne. Sindu alin film alin dekala tienna ekah tamat. Egin sindu aja ing hari dekka mau vira hawa ya na sindu akhari film ekah akhari ni kan. Mata mata kayak dia itu dedas dasi Februari dolah muka dedam nih dek mata Holi festival leh kita mata invite kalau tiba dia Valentine dah usah deda deda dahatran nih udah dolah tuh mang kira dini dawas dek ay itu udah dahatran udah utre hamur ada nih deda ekian deda hamur ekian me dunia kita oh agen ini madrek tibi lah oh api dina godak kali itu lah ya lu Fahy kita gini, hebei godak kali ini lalu itu yang ada mangganya ini mereka kiti lalu tiba me matat itu. Itu kuda ya lalu kama ada rekrut pedila. Eka alam itu ada kawat hari wibawa ini me aku kira. Ar mulim me lalu ini kuda tinggal ya wibawa ini mangganya itu yang cer idea kan, ne? Hebei ar mangkiu mangi ar kali. Aku deka hamar deka penna me kani wari me wenno ni kini kumat itu no. Hari. Mang, benama perasaan kita yang nang, oya, me art field lagi ini, meka tika hari amaru industry ka. Girl kene tika hari, boy kene tika hari, tika kamaru meka hamati sama busy benama, tamangge wife kene hari, girlfriend kene hari, hoya hoya apa tika tak kerana bela awa hari adui, egolo tika kerana ini bela awa adui, be field lagi ini kene tika, adre kian dek kocer honi ngone dek, eh, wiswas ya, anik kene kene tina wiswas ya, eh dewa kocer. Adre kian wiswas itu mau. Jika tiba nang itu mepi, orang field day kini manusia itu kisi awalak kene, anitte ke mama hamil ini makian ama mama YouTube programs keran nae, ikat dengkian na, mandirane channel lagi try kalau tiennya me itu pas segera na paling program nega. Thank you so much. Me, ek kemang kila tiennya mandirane gigi pake nega, mama godak kila arkian nae action katta tera nalu aho niliya rangkapan mana ngerti gini nega. Itani ngehat rangkapan gigi utama, oya opkom prasna tiga ngerti bini. Ikin apa itu dialogs tiga kiuwa? Action kia dia dialog sih kiwa, cut kia dia nevat tu. Fashion ya bu. Oh, itu kota main. Sama nih dengan gue field dek. Inno kota godak. Apa itu kalau dia no? Denna mereka field dek hitiya, denna fields dek ke hitiya. Oh. Me. Oh, ya bun nih nggak apa aja. Me fields dek ke hitiya, me. Ikan me. Igolan tu sama harap kalau tak understand kerana hari amaru ya kian dengan gue ya. Perdana cari terangga panu nih, itu kota watak terangga panu kenek. Wah, kis kerana hari, hak kerana hari, eh masih ini kak kaki kerana orang nut, gathering pota kaya kita bucket dana. Itu kota, eh bagai tanah kua muka dihitan ni me field dek berada kerana kota, kocir dura te eh terungge ni me, eh ader ya eh rekawarane, viswase kocir dura kerja ni me kila dua hitan. Atta tema terungge ni me viswase kini kena me field dek kauru hove, wah kauru hitiat,
ඒක ඉතාම වැදගත් වෙනවා. මොකද නැත්තම් ඔය කියවුවාගේ ප්‍රශ්න ඇති වෙන්න ඉඩ තියෙනවා. මොකද කිස් කරන එකක් කරන්න වුණොත් එහෙම අපි නළුවෙක් හැටියට බෑ කියන්න බෑ. බෑ. ඒක අපේ නළුවෙක් විදියට ඒක අවුල්. ඒක කරන්න වෙනවා. ඉතින් එතකොට අනිත් පැත්තේ ඉන්න කෙනා ඒ ගැන ඉතින් තේරුම් ගන්න ඕන. හොඳ තේරුම් ගැනීමක් එක්ක විශ්වාසයක් එක්ක යන්න ඕන ගමනක් මේක. හරි. මම මෙහෙම ප්‍රශ්නයකට එන්නම්. ඔයා දකින විදිහට ආදරේ සම්මතය අසම්මතය රැඳලා තියෙන කසාද සහතිකය මතද? නෑ. ඒක කොහොමද ඔයා දකින්නේ? මේකනේ ඕක ඇත්තටම කියනවා නම් නිකන් ඔය මන් ටික කියන්නද ඔය? කියන්න කතා කරන්න. මම කතා කරන්න ගියාම නවත්තන්න නැහැ වෙ පොඩියට කියන්න. කිසි ප්‍රශ්න නැහැ. සාමාන්‍ය මැරේජ් එකක් කියන්නේ අපිට මේ ගැරන්ටර්ස්ලා දෙන්නෙක් වගේ සාක්ෂිකාරයෝ දෙන්නෙක් ඉන්නවනේ. ඇයි ඒක කරන්නේ? උන් දෙන්නෙක්ව දාලා අසංකරව ගන්නේ. අතට මම මැරි කරා. අර මේ බඳිනේ උන් දෙන්නගේ එක එක්කරි පැනලයයි කියලා සැකේටනේ ඈ දෙපැත්තෙන් සයින් කරගන්නවා මේ දෙන්න සාක්ෂිවට ඉන්නවා. ඒක නෙවෙයි බැඳීම කියන්නේ. ඒක බැඳීම කියන්නේ ඔක මේ ලංකාවේ නම් ඇත්තටම නෑ පිටරටවල ගියාම මොකද්ද කියන එක ඇත්තටම තේරෙනවා මොකද්ද බැඳීම කියන එක. බැඳීමක් කියන්නේ එක දෙන්නෙක්ට ඉන්න පුළුවන් නම් ඒක තේරුම් අරගෙන ඉස්සරහට ඉන්න එක. මේ අර කොලේක සයින් මම නම් ඇත්තටම මගේ මේ කසාද සාතිකය දැකලත් නෑ බැන්දර පස්සේ මගේ මගුල් මුද්ද දැකලත් නෑ තාම. වෙඩින් රින් එක දාන්න බෑනේ කරන කැරක්ටර්ස් එක. හරි. සිංගල් ලයිෆ් ලිවින් ටුගෙදර් මැරේජ් ලයිෆ් වට් යූ ප්‍රිෆර් මොකද ඔය හිතන්නේ හොඳමයි කියලා? මම බැඳලා ඉඳා විවාහ ජීවිතය තමයි හොඳ. එතකොට ඔයා හිතන්නේ මේකයි ලිවින් ටුගෙදර් ඔය කියන එකේදී අර කඩදාසිය කේස් එක විතරයි තියෙන්නේ. ඒක නැතුව ඔක්කොම එකයි තින් ඔය. එතකොට මේ ඔයා හිතන විදිහට ජීවිතේ මේ තනියම ඉන්න එකද ආතර එහෙම නැත්නම් කවුරු හරි කෙනෙක් එක්ක ලයිෆ් එක දෙන්නම එකට ලයිෆ් ෂෙයා කරගෙන එහෙම යන එක දාතන මොකද්ද ෆන්ම ආතල් ගන්න නම් තනියෙන් ඉන්න ඕනේ. හරිද? ආතල් ගන්න නම් තනියෙන් ඉන්න ඕනේ. හැබැයි මේ තමන්ගේ ආතල් එක කියන එක වෙන පැත්තකට හරවගෙන විවාහ ජීවිතයත් එක්ක ඒ ආතල් එක ගද්දි ඒක වෙනම ආතල්යක් වෙනවා. තනියෙන් ගන්න ආතල් එකට වැඩිය ඒක හින රහයි. ඔන්න මේ මැරි කරනවද නැත්ද කියලා ප්‍රශ්නෙක ඉන්න කට්ටිය බලන් ඉන්නවා නම් ඔන්න දිනෝෂයියා කියනවා ඒක මාර රහයිලු. ඔගොල්ලෝ මැරි කරලා පස්සේ දිනෝෂයියට මැසේජ් එකක් දාලා කියන්න කොහොමද කියලා. හරි. දැන් අයියේ මේ ලෝකෙ ගත්තත් ලංකාවෙත් පොඩි සම්භාවිතාවක් තියෙනවා ඒක ගැන. මේ සමලිංගික ආදරය සමලිංගික විවාහය කියන එක ඔයා කොහොමද දකින්නේ? එයාලගේ ඉතින් ආතල් එකනේ. ආ එයාලගේ කැමැත්ත. ඉතින් අපි මොකක් කරන්නද? එයාලට හැංගි ඒක කියන්නේ ඒක අපිට දකිද්දි ඒක අපිට නිකන් අපේ ලංකාවත් එක්ක එක වැරදි දෙයක් වගේ දැක්කට එයාලගේ තියෙන මානසිකත්වය හිතලා බලපුවාම එයාලා කැමති දැන් කෙල්ලෙක් කෙල්ලෙක්ට කැමති නම් එයාලට ඇති වෙන ෆීල් එකන්නේ. ඉතින් අපිට ෆීලිංගස් වලට වැරදි කියන්න බෑ ඉතින්. ඒක ඉතින් ඒක ඒගොල්ලන්ගේ කැමැත්ත ඒගොල්ලන්ගේ කැමැත්ත නිදහස. ඒගොල්ලන්ගේ නිදහස. හරි. මෙහෙම හිතමුකෝ දැන් ඔන්න ඔයාටයි අපි නදුනියක් හොයාගන්න තු වෙන ගර්ල් කෙනෙක් කියමුකෝ. තව කෙනෙක්ටයි FIR එකක් තියෙනවා. හරිද? FIR එකකදී මොකක් හරි යම් කිසි තැනකදී ඔයාට හිතනවා මේක කරන් යන්න බෑ මේත් එක මට ජීවත් වෙන එක ටිකක් අමාරුයි කියලා. ඔව්. එතනදී ඔයා හිතන්නේ ඒ රිලේෂන්ෂිප් එක එතනින් නතර කරන එක නතර ඔයාට දැන් මේක බ්‍රේක් කරන්න ඕනේ බ්‍රේක් අප් වෙන්න ඕනේ. ඒ කියන්නේ ගියා කන්ටිනියු වුණේ FIR එක. FIR එක කන්ටිනියු වෙලා ඔයාට දැන් බ්‍රේක් අප් වෙන්න ඕනේ. එතනදී ඔයා ඒ FIR එකෙන් බ්‍රේක් අප් වෙනවද එහෙමත් නැත්නම් ඔයා හිතනවද මේක අනිත් කෙනා එයා මැරෙයි මම නැති වුණොත් මැරෙයි එයා මගේ නම කැත කරයි මං ගැන වැරදි කියයි එහෙම දේවල් හින්දා ඔයා ඒක දරාගෙන ඉස්සරහට යනවද නැත්නම් ඒක බ්‍රේක් අප් කරනවද? බ්‍රේක් අප් කරනවා. එයා මැරෙනවා කියලා නිකන් හරි සෝරි මේ එයා මැරෙනවා කියලා නිකන් මැරෙනවා සුයිසයිඩ් කරගන්න මේකක වගේ ඉන්නවනම් අනිවාර්යෙන්ම අතාරිනවා. මොකද Tamanට ආදරයක් නැති කෙනෙක් අපිට ආදරේ කරන්න විදියක් නැහැ. ඒ අනිවාර්යෙන්ම වෙනවා. ඒක මන්දා අද ප්‍රෝග්‍රෑම් එක ගැන මට හිතා ගන්න බෑ. මේ ඉතින් අපි පොඩ්ඩක් කතා කරමු අම්මා තාත්තත් එක්ක ගෙවුම ඒ ජීවිතේ ඒ ආදරේ කොහොමද බලපාන්නේ ළමයට බලපාන්නේ කොහොමද ඔයාට ඒක බලපෑවේ කොහොමද? ඇත්තට මේ ගැන නම් කියන්න බෑ මේ ප්‍රෝග්‍රෑම් එක මදි අම්මලා තාත්තලත් එක්ක. ඒක තමයි මගේ ජීවිතේ සුන්දරම සාදෙන් ගෙවෙන කාලේ. අම්මලා තාත්තලා අම්මා තාත්තා හින්දා තමයි ඇත්තටම මම මෙතන ඉන්නේ. මම ඇත්තටම මේ රංගපාන එකක් මගේ ඔළුවකවත් තිබ්බේ නැති එකක්. ඇත්තටම සින්දු කියන තමයි ආස ඉස්සර ඉඳලම තරඟ වලට ඉස්සර ඉඳලා ගියා 2007 8 ඉඳලා කැපුණා කෙරුණා. ඊටසේ මම 2014 ෆයිනල් 10 ආවා ඩ්‍රීම් ස්ටාර්. හැබැයි ඒ හැමදේම උනේ අම්මලත් එක්ක. අම්මලා මගේ පිටිපස්සෙන් හිටපින්න. මොකද මම ඒවියේෂන් මැනේජ්මන්ට් කරනවා. ඔව් ඒක ඩ්‍රීම් ස්ටාර් එකට ඇප්ලයි කරන්න කියලා කිව්වේ. මම්මයි කරේ.
mama ikare, amma lasai mukudu mama ekterno tau mevela mata keran nona magi siya, siya neti una, ya hindu tau man sindu kie neka de wedi em nemuruni, itu kota amma la taat tala magi piti pasing hitia kian ni godam hitu mama aviation management kare, eka ekterno ma final exam meka tia di tau mama dreamstar didas dahater season 5 gi, exam meka natara gara mama cabin crew hitia, cabin crew masa ya kiterin jela eka නතර කරා ඒ ඔක්කොම නතර කරලා මේකට තමයි මම ආවේ. ඉතින් අරවට කරපු වියදම් ඔක්කොම මගේ සල්ලි නේ, ගෙදර මිනිස්සුන්ගේ සල්ලි. ඉතින් ඒත් මට ගෙදරින් ප්‍රශ්නයක් ආවේ නැද්ද ඔයාගේ අධ්‍යාපන කටයුතු නවත්තලා ඔයා මේ වෙනම ෆීල්ඩ් එකක් අලුත්ම දෙයක් ඔයා තෝරගන්නවා මේක හරියයිද වරදීද ඒක දැන් සාමාන්‍ය අම්මලා තාත්තලා කවුරු හරි ළමෙක්ට ඩිග්‍රී එකකට වියදම් කරලා එයා ඒකේ අන්තිම තැනට ඇවිල්ලා නැහැ මට මේක කරන්න බෑ මට සෙන් කරන්න ඕනි කොහොම සාමාන්‍ය දෙමව්පියෝ අකමැති වෙනවනේ. එහෙම බලපෑමක් ගෙදරින් ආවේ නැද්ද? එහෙම ආවේ නැහැ. ඉතින් එයාලා උදව් කරා ඒකට. මොකද මේ පොඩි කාලේ ඉඳලා මම සින්දු කියන එකට තමයි ඇත්තටම ආස. මේක ජොබ් එකක් විදියට කරන්න ඇත්තටම හිතුවේ නැහැ. තාම කරන්නෙත් නැහැ සින්දු කියන එක. ඊට පස්සේ ඒක මේ වුණාට පස්සේ 2014 මම ඩ්‍රීම් ස්ටාර් එකිනුත් අන්තිම 10න් අයින් වෙනවා. ඊට පස්සේ මම ඇත්තටම ෆීල්ඩ් එකෙන් ගොඩක් දුරට ඈත් වෙනවා. ඊට පස්සේ තමයි මගේ බිස්නස් වැඩ වලට මම යන්නේ. එතනින් එහාට ආයේ 2018 දී තමයි හිතුවේවත් නැති වෙලාවක ලක්සිරි මිස්ටර් ලක්සිරි වික්‍රමගේ ජනචයාම වයිස් චයර්මන් එයාම කතා කරලා රංගපාන්න ඉන්න කියලා කිව්වා. එතකොටවත් මම දන්නේ නැහැ මට රංගපාන්න නිකන් ගැට ගහ ගන්නව පුළුවන් වේද කියලා. ඒකත් දුන්නේ මේන් රෝල් එකක්. ඒක සෙට් කරා. මේ පළවෙනි තේ නාට්‍ය. පළවෙනියටම දුන්නේ මේ පොයි ෆිල්ම් එකක්. ටෙලි ෆිල්ම් එකක්. ඒකෙන් මේන් රෝල් එක කරේ. ඒක කරාට පස්සේ එතනින් එහාට මාව දැන් මේ පාවෙලා වලාකුලේ විදම්මා විශාල ප්‍රේක්ෂක පිරිසක් ඔබ වටා රැඳී සිටිනවා කියලා මම දන්නවා. ඊට පස්සේ එතනින් එහාට ඊට පස්සේ මම දෙරණි ඩ්‍රාමාස් වල විතරයි දැනට ඉඳලා තින්නේ. ඊට පස්සේ දරණි, ඊට පස්සේ දරණි ගියා එකත් හොඳට ගියා. ඒ වගේම ලොක්කි ළඟකදී ඉතාම ජනප්‍රියත්වයට පත් වුන එක YouTube වල එතකොට TV ratings ඔක්කොගෙම. ඊට පස්සේ අතර මම හිතාගෙන ඉන්නවා තව මාස 6-7ක බ්‍රේක් එකක් ගන්නම් කියලා. පොඩ රඟපාන්න නේද? තාම නැද්ද බ්‍රේක් එකක් ගන්න ඉඩ දෙන්නේ ඒ තරම් නැහැ. ඒකට පොඩ්ඩක් අමාරු වෙයි වගේ මම මේ බලන්නේ. ටික කාලයක් නොපෙනී ඉන්න හිතුණා මට. හැබැයි එහෙම වෙන්න මේ ඉඩක් නැහැ. මොකද ඊළඟ අවුරුද්දේ තව තියෙන ඩ්‍රාමාස් 3ක් විතර. එන්න ගොඩක් එකකින් ඔයාලට එහෙම වෙන්න හම්බෙන්නේ නැහැ. ඒත් එක්කම මතක් කරමු දිනෝෂායිය මේ අපේ ජීවිතේ අපි ආදරය ගැන කතා කරනකොට විශේෂයෙන් මතක් කරන්න ඕන පිරිසක් ඉන්නේ තමයි යාළුවෝ. ඔව්. පුංචි කාලේ ඉඳලා අපි නර්සරි යන කාලේ ඉඳලම එක වසරේ ඉඳලම අපිට දැන් අවුරුදු 26ක් 27ක් වෙනකම් මරණකම් ජීවිතේ අපිට යාළුවෝ කියන අය හරිම අවශ්‍යයි. ඒ යාළුවන්ගේ ආදරය ඔයාලා දකින්න කොහොමද? යාළුවෝ කියන්නේ ඔයාලා දකින්න ඇදින දැන් ආපුවමත් යාළුවෝ කී දෙනෙක් කෝල් කරාද කියලා. යාළුවෝ කියන්නේ මගේ ජීවිතේ දෙතුන් දෙනෙක් ඇරෙන්න. මගේ වචනේම කියන්න මම මේක. මගේ මුල ඉඳලා හිටපු යාළුවෙක් එක්කෙනෙක්වත් මගෙත් එක්ක තරහ නැහැ. හැබැයි මම කියන්නේ අර මමම කියන මගේ වචනෙම කියන නම් බොක්කෙන් මාස්ටරේ කරලා මට හොඳටම ඇරලා ගිය දෙතුන් දෙනෙකුත් ඉන්නවා. එහෙම අයත් ඉන්නවා. හැබැයි මම යාළුවෝ මගේ පැත්තෙන් මම ආය 100ට 100ක් මාස්ටරේ කරනවා. ඒක මම හොඳටම දන්නවා. ඕනම දෙයක්. ඔෂයි අය යාළුවෙක්ට සලකන විදිය, යාළුවෙක්ට ආදරේ කරන විදිය කොහොමද කියලා මම පෞද්ගලිකවම දන්නවා. එතකොට මේ ඒක ඇත්තටමයි අපිට ජීවිතේ ගොඩක් වටින දෙයක් නේද? සමහරක් අපිට ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයෆ්‍රෙන්ඩ් කියාගන්න බැරි දේවල්, අම්මා තාත්තට කියාගන්න බැරි දේවල් අපි ගොඩක් වෙලාවට හොඳම යාළුවෙක්ට කියන්න බලන්න. අනිවාර්යයෙන්ම. එතකොට ජීවිතේ අපිට යාළුවෝ කියන දේ හරි අත්‍යවශ්‍යම සංදිස්ථානයක් කියලා මතක් කරනවා. ඒත් එක්කම මතක් කරන්න ඕනේ දිනෝෂයි දැන් ඔයා මේ ශේස්ත්‍රයේනේ රියැලිටි ප්‍රෝග්‍රෑම් එකක් හරහා. එතකොට ඔයා ඒ තරගයෙන් ඉස්සරහට ගියේ ප්‍රේක්ෂකයන්ගේ මනාවක මත. අදටත් ඔයා මේ ශ්‍රේෂ්ඨයේ මේ විදිහට රැඳී ඉන්නේ දැන් අපි දන්න ඔය රියැලිටි ෂෝස් දැන් මම හිතන්නේ සීසන් 11 11 12 වගේ යන්නේ. එතකොට එච්චර සීසන්ස් ප්‍රමාණයක් ඇවිල්ලා තරු ගොඩාක් බිහි වෙලා ඒ තරු අද ඉන්නවා හෙට නැහැ ඒගොල්ලන්ව දකින්න නැහැ ඒගොල්ලෝ මොනා කරනවද කියලා දන්නේ නැහැ. මම කතා කරන්නේ හැම රියැලිටි ප්‍රෝග්‍රෑම් එකකම ගත්තත් අපිට මතක හිටින විදිහේ ඉන්න මේ හරිම සුළු ප්‍රමාණයක්නේ ශ්‍රේෂ්ඨයි. එතකොට මේ හැමදේම රඳාපවතින ප්‍රේක්ෂකයන්ගේ ආදරේ මතක.
මේමයි ගොඩක් මට ආදරය කරන මිනිස්සු මට අද කතා කරපු මිනිස්සෙක් අනිවාර්යෙන් හෙටත් කතා කරනවා මම මොකද ගොඩක් බිමම තමයි ඉන්නේ අර උඩින් යන සීන් එක මට පොඩ්ඩක් එහෙම හිතුවත් බෑ අමාරුයි ඉතින් ඒ අර ඕන මේ ආටිස්ට් කෙනෙක් අනිත් එක මම දකින්න විදිහට සෙලිබ්‍රිටි කියන ලෙවල් එක ලංකාවේ නැහැ ඒක මේන්ටේන් කරන්න බෑ ඇත්තටම සෙලිබ්‍රිටි කියන එක වෙන රටවල් එක්ක දිය. ඒකත් ඒ අපි කරන දෙයට හරියමං විදිහේ ගෙවීමක් අපිට වෙන්නේ නැහැ අපිට ඒක මේ මේන්ටේන් කරන්න යන්න. එහෙම දෙයක් තියෙන හැබැයි මම එක දෙයක් කියන්න ඕනේ මම දැනට ඉන්න මේක නං අවුරුදු 15ක 16ක හිටපු ආටිස්ට්ලට වඩා ඇත්තටම මම අවුරුදු 2 ඇතුළත එයාලට වඩා මම ආය කරනවා. මගේ ඒ ගානට එනවා නම් විතරයි මම ඕනම දෙයකට යන්නේ. නැත්නම් මම නිකන් ඉන්නවා. ඒක මට ඕනේ නිකන් ඉන්නවා. මගේ වැලියු එක වැලියු කියන මම හිතාගෙන ඉන්නවා. ඒක තියෙනවා නම් විතරයි මම ඕනම තැනක ඉන්නේ. නැත්තම් මම ඉන්නේ නැහැ. එකක්. අනිත් එක මිනිසුන්ගේ ආකල්ප. ලංකාවේ ජීවත් වෙන. ඒ අතර අය අතරින් එහෙම ආදරය කරන පිරිසක් ඉන්නවා කියන එක ලංකාව ඇතුලේ ඒක ඇත්තටම හරි සතුටුයි. මොකද ආකල්ප කියන එක ලංකාවේ මිනිසුන්ගේ hina වුන් නැත්තම් මිනිස්සුෙකුට එතනින් එහාට කැමති වෙන්නේ නැති දෙයක් තියෙනවා. ඒක අපේ ආටිස්ට් ළම හදලා තියෙන දෙයක් ඒක. වෙන ඔළුවට වෙනම එකක් ගන්නවා මිනිස්සෙක් දැක්කම hina වෙන්නේ නැහැ ෆොටෝ එකක් ගහන්න ආපම ෆොටෝ එකක් ගහන්නේ ඕකත් එක්ක මිනිස්සු ගොඩක් වෙලාවට අපේ මේ රටේ ඉන්න මේ අපිට ආදරය කරන මිනිස්සු ළඟට එන්න කැමති නැහැ දැක්කත් දන්නවා දවස් 7ම 6ම නොදැන ඉන්න විදියක් නැහැ එතකොට ඉතින් දන්නවා හැබැයි කතා කරන්නේ දන්නේ නැවගේ යනවා හැබැයි ඒක හැදිලා තියෙන්නේ අපේ මේ ශ්‍රේෂ්ත්‍රයේ ඉන්න සමහරක් උන්ගෙම තමයි එතකොට මේ ප්‍රේක්ෂකයන් ඩෝට් එදා SMS මනාප පළ කරලා ඔයා විශ්වහට ගෙනාවු ප්‍රේක්ෂකයෝ හිඳයි ඔයා අද මේ විදිහට නළුවෙක් වෙලා ඉන්නේ. ඔව් අනිවාර්යයෙන්. අපි ඒගොල්ලන්ට පොඩ්ඩක් ස්තුති කරමු මේ වැඩසටහනේ. අනිවාර්යෙන් මම එදා වගේම ඉතින් ඒගොල්ලන්ට හැමදාම ආදරෙයි ඕන තැනක ඕන වෙලාවක ඒ ආදරේ ඉතින් හැමදාම මේ ෆීල්ඩ් එකෙන් අයින් වෙනකම්ම තියේ කියලා ඊට පස්සෙත් තියේ කියලා ඉතින් මම විශ්වාස කරනවා. Thank you. හරි. අපි කතා කරමු නදුනි අක්කගේ ප්‍රේමය නදුනි අක්කගේ ආදරය මේ විවාහ ජීවිතය. එතකොට ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් වෙලා ඉන්න කාලේ යාවාට දුන්න සපෝට් එක යාළුවෙක් කාලේ වාට දුන්න සපෝට් එක දැන් ඔයාගේ ආදරණීය බිරිඳ විදිහට වාට දෙන සපෝට් එක ගැන පොඩ්ඩක් කතා කරමු නැත්නම් නදුනි අක්ක තරහ වෙයි යාගෙන කිව්වේ නැහැ කියලා ප්‍රෝග්‍රෑම් එකේ. නෑ ඇත්තටම ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. තාමත් එහෙමයි. අද උදේත් අපි පොඩි රණ්ඩුවක් ගියා. ඒ වුණාට මේ හරි මාදරේ හොඳ තේරුම් ගැනීමක් තියෙන හොඳ බිරිඳක් එයා. ඇත්තටම හොඳ බිරිඳක්. අපි දකින්නවා ලස්සන ලස්සන ෆොටෝ ෂූට්ස් වලින් ලස්සන නිර්මාණ තුලින් ඔය දෙන ඉස්සරහ දෙනවා අපි දකින්නවා. ඉතින් මගේ මේ තව පොඩි කෙටි ප්‍රශ්න පහක් විතර තියෙනවා. ඒ ටික අහලා ඉවර වෙලා අපි වැඩසටහන ඉවර කරමු. හරි. හරි. වැඩිපුරම ආදරේ අම්මට තාත්තට. එකෙන් කියන්න ඕනේ. ඒක හරි සාපේක්ෂයි මේ අම්මට තියෙන ආදරේ වෙනයි තාත්තට තියෙන ආදරේ වෙනයි. එහෙම බලපුවාම ප්‍රතිශතයක් විදියට ගත්තාම දෙන්නටම එක විදියට ආදරේ. හරි. එතකොට ඔයා සාමාන්‍යයෙන් ආදරේ කරන්නේ උදේ වෙලාවටද දවසේ රෑ කාලයටද? මම උත්තර දන්නවා. දන්නවනේ ඉතින් වෙලාවන්නේ. ඊළඟට අපි ගත්තාම මියුසික් අහද්දි ඔයා සොංග්ස් අහද්දි වැඩිපුර කැමති ලව් සොංග්ස් අහන්නද බූට් සොංග්ස් අහන්නද? පොඩි කාලේ මම වැඩිපුරම කියලා තියෙන ලඳුනේ සොඳුරිය කියන සින්දු අමරසිරි පීඩිස් මහත්මයාගේ පොඩිම කාලේ. ඒ වුණාට බලන්න මේ බූට් සොංග්ස් වලට අහස මනුස්සයා කවදාවත් ජීවිතේ විරහ වින්දලා නැහැ. හරි අපූර්ව දේවල් තමයි අපිට අහන්න දකින්න ලැබෙන්නේ. දෙවොන් නැහැ දේවල්. හරි. වැඩිපුර ආදරේ ශලනි ෆර්නෑන්ඩෝටද දිලූෂි හංසිකාට. ආදරේ. ඔව්. ඒ කියන්නේ යාළුවෙක් විදියට හරි. යාළුවෝ කියද දෙන්නම හොඳම යාළුවෝ ඉතින්. එකෙන් කියන්න ඕනේ. ඔයා ප්‍රශ්න වලින් පැනලා යනවා. එහෙම කොහොමද? ශාලිනී කියන්නේ හොඳම යාළුවෙක්. දිලූෂි කියන්නේත් ඉතින් මගේ නංගි කෙනෙක් වගේ. ඇත්තටම ශාලිනී දිලූෂි ගත්තාම දිලූෂි කියන්නේ මට නංගි කෙනෙක් වගේ. යාළුවෙක් විදියට ගත්තාම ශාලිනී. දිලූෂි කියන්නේ ඇත්තටම මගේ නංගි කෙනෙක් වගේ. නේද වැඩිපුර සමීප දිලූෂිද? දිලූෂි ඇත්තටම සමීපයි. වැඩිපුර ආදරේ දිලූෂිට ඕනේ. අපි ඒක උත්තරේ විදිහට බාර ගමු. හරි. වැඩිපුරම ආදරේ වැඩිපුර බොන්න කැමති විස්කි බොටල් එකක්ද බ්‍රැන්ඩි බොටල් එකක්ද? දෙකම නෙවෙයි වොඩ්කා.
Mama ikut dana dana mandan nih, ini berarti mandan nih kela. Mama ikut untuk dana. Hari eh dana gitu ngapi. Dari sana nama sanker anda tamai last event nih. Bohong mas tuti, api itu oya ke kahare bahula, mewela apa. Api venue ini dulu naja, mungkin mei dawas tiga hari, mau busy bela hiti. Mama paut kali ke dana, bodak dawas try kela tamai api program mereka ada. Anti event ini itu dawas itu bahani kan, nih? Bahani kadi lah, ini beri una, ini pasti kok kemarin try kela unna tapi game mereka itu bodak tuti di musa iya oya ke istirahat kerana ini hamba bodak mana saat tak event ini kita mau prasna kerana oya game mana oya dai nadunia kadai hamba damat mei oya game mana adre ini nila event ini kita mau adat ini mau wishkan ඔයාලකට ඔයාල බලාපොරොත්තු වෙන ආදරේ ඒ විදිහටම ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා හැමදාම හිනා වෙලා සතුටින් ආදරෙන් ඉන්න. එහෙනම් මම යනවා. Bye.